දවසක් යාළුවනේ. අද අපි බලමු නහයක් ඇඳගන්න කොහොමද කියලා. ඉස්සෙල්ලා වීඩියෝ එකේ නම් මම කතා කරේ ඇහක් ඇඳගන්න කොහොමද කියලා. ඉතින් මේකේ අඩුපාඩු ගොඩක් තියෙන නැති. මම ෆුල් try එකක් දෙනවා අඩුපාඩු අඩුවෙන් කරලා ඔයාලට පැහැදිලි විදියට වැඩේ කරන්න. ඉතින් අද බලමු නහයක් ඇඳගන්න කොහොමද කියලා. ඉතින් මම දවස් 8කට කලින් වගේ දාලා තියෙනවා වීඩියෝ එකක් A5 size එකේ ආර්ට් පහක් ෆ්‍රී දෙන්න. ඔයාලා ලංකාවේ කොහේ හිටියත් ඒක ඔයාලට හම්බෙන්න මම සලස්වනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේ වීඩියෝ එකේ link එක. ඒක බලලා ඔයාලා like එකයි comment එකයි share කරලා තියාගන්න. මම එකෙන් ඒ කමෙන්ට් හතරෙන් 5 දෙනෙක්ව තෝරගන්නවා. ඒ තෝරගන්න විදියත් මම මේ දවස් 10ට පස්සේ මම දානවා. ඒකෙන් 5 දෙනෙක්ව තෝරගෙන එයාලට A5 size එකේ portrait art පහක් දෙනවා. එයාලට කැමති විදියට මම කොහොම හරි එයාලා contact කරගෙන එයාලට කැමති විදියකට එයාලා ෆොටෝ එකක් portrait විදියට ඇඳලා එයාලට දෙන්න තීරණය කරලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝ එකත් බලලා like එකක් comment එකක් share කරලා සප්පයක් දෙන්න. අද බලමු නහයක් ඇඳගන්න කොහොමද කියලා. අපි යන් එනම් වීඩියෝ එකට. ඇසා නාසය අතර මින්ම බලා ගන්නවා. එතකොට අපිට පුළුවන් නාසය මොන වගේ තැනකද එන්නේ කියලා බලා ගන්න. ඇත්තටම ඔය දෙක අතර සමානව තියෙන්න ඕන. එතකොට ඒ අතර සහ නාසය අතර සමානත්වයේ තියෙන්න ඕන. ඒ වගේම තමා නාස් පුඩු කොතනට දෙන්නේ. ඒ කියන්නේ ඇස් දෙක කෙරවල දෙක අතරට තමා නාස් පුඩු බොහෝ දුරට එන්නේ. සමහරක් අයගේ වෙනත් තැන්වල පිහිටන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම ඒ වගේ කරුණු බලා ගන්න ඕන. මේ ක්‍රමයෙන් අපි ඇත්තනම නාසය ඇඳගන්න කොහොමද කියලා බලනවා නම් වෘත්තයක් ඇඳලා අපි ලකුණු කරගන්න ඕන ස්ටෙප් 4ක්. ඒ කියන්නේ ඇහි බැම, ඇස, නාසය සහ කට එන තැන්. එතකොට අපිට ලේසි නාසය ඇඳගන්න මොන වගේ තැනකදීද ඒක ඇඳගන්න ඕන කියලා. ඉතින් අපි බලමු ඒක ඇඳගන්න විදිය. මේකමේදී මං කියලා දෙන්නම් ඇත්තනම නාසය ඇඳගන්න පුළුවන් ලේසිම ක්‍රමයක් තමා. ස්ටෙප් 8කින් තමා මේක මේ කරන්නේ අපි. එතකොට ඔය ඉදිවලින් ඇත්තටම කරන්නේ නාසය කොහොමද හැඩේ එන්නේ, මොන වගේ තැනකින්ද නාස් පුඩු වෙන්නේ, නාසය කොහොමද පටන් ගන්නෙ, නාසය කොහොමද අවසන් කරන්නේ සහ නාසය ඇඳගන්න ලේසිම ක්‍රමයක් තමා මේක. ඉතින් අපි බලමු මේ ක්‍රමේදී කොච්චරක් ලේසිද කියලා අපේ වැඩේට මේ නාසයක් ඇඳගන්න ක්‍රමයට කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් මේකේ අවසානයේ නාසයේ ස්ට්‍රෙච් කරන විදිය හැම එකක්ම තියෙනවා. බලලා වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක්, කමෙන්ට් එකක් සහ
වීඩියෝ එක ෂෙයා කරන්න යාළුවන්ටත් බලන්න.